ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාව අපේ V7 ෆැමිලි එකට බොහෝමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ බබාලා 5 දෙනෙක්ව ගෙදර වැඩයි අනිත් මගේ ව්‍යාපාර කටයුතු ඒවයි ඔක්කොම එක බැලන්ස් කරගෙන ඔවුන්ගේ අධ්‍යාපනය ඒ හැමදේම කරගෙන යන්නේ කියන එක. ඉතින් හැමෝම මගෙන් අහන්නේ අක්කේ ඔයා කොහොමද මේ දේවල් කරන්නේ අපිට මේ එක්කෙනෙක් එක දෙන්නෙක් එක අපේ වැඩ කරගන්න බෑ අක්කේ. ඉතින් ඔන්න ඔය ප්‍රශ්න වලට පිළිතුරු වගේම ඉරිදා දවසේ අපේ අයියලා අපේ ගෙදර ආවා. ඉතින් අයියලා ආපු එක ඒ ගැනත් පොඩි වීඩියෝ එකක් තියෙනවා. ඉතින් යාව ගොඩක් අය අහලා තිබුණා කෝ අයියලා අයියගේ වයිෆ් එහෙම කියලා. ඉතින් කට්ටියම බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ දිගටම ඔයාලා රැඳිලා හිටියොත්. ඉතින් එකතු වෙන්න කියලා ආරාධනා කරන හැමෝටම තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ විදියට මම බබාලත් එක්ක කරන වීඩියෝස් බලා ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන ඉරිදා දවසේ අපි කන්න හදපු කෑම කැකුළු බත්තරට දන්නිල අල හැදුවා. මෙතන සමහර එළවලු කීපයක් අම්මා අයියත් ඒවලත් තිබුණා. ඉතින් කරවිල හදලා වට්ටක්ක චුට්ටක් සීනි දාලා හැදුවා. එතකොට හරි රසයි පොඩි අය කන්න හරි ආසයි. එතකොට ඊට පස්සේ හාල් මැස්සු තෙල් දැම්මා. මොකද පොඩි අයට චිකන් හැදුවට අම්මා කන්නේ නැහැ චිකන්. ඉතින් අම්මට ඒක නිසා හාල් මැස්සු තෙල් දැම්මා. ඉතින් අපේ අම්මා එවනකොට එවලා තිබුණා පොල් සම්බෝලයි පරිප්පුයි බෝංචි ඊට පස්සේ අම්මත් ආයි චිකන් එවලා තිබුණා පොඩි අයට කියලා. ඉතින් එළවලු ප්‍රමාණයෙන් වැඩි නිසා අම්මා යපු චිකන් එකයි පරිප්පු එකයි මම ෆ්‍රිජ් එකේ දැම්මා. ඊට පස්සේ රැට අපිට කැමරට ගන්න පුළුවන් නිසා. නැත්තම් කට්ටිය බලලා මේක හිතනවානේ මේ අම්මෝ මෙච්චර කනවද මේගොල්ලෝ මේ එක වෙලාවට කියලා. ඉතින් ඇත්තටම එහෙම නැහැ. අපි බොහොම සරල විදියට එළවලු දෙක තුනක් එක වගේ තමයි ගොඩක් වෙලාවට ගන්නෙ. මස් මාළු මොන හරි එකක් එකතු කරගන්නවා ඊට අමතරව. ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි කොහොමද බබාලා 5 දෙනෙක්ගේ වැඩ මේ විදියට මැනේජ් කරගෙන ගෙදර වැඩයි හැමදේම කරන්න කියන එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම ඇත්තටම බබාලා හැමෝටම යාළගේ වැඩ දැන් ගොඩක් දුරට තනියෙන් කරන්න පුරුදු කරලා තියෙන්නේ. යාළා හරිම ඉන්ඩිපෙන්ඩන්ට්. ඒ කියන්නේ ස්වාධීන විදියට ජීවත් වෙනවා. බැරි මොනවා හරි අවශ්‍ය දෙයක් තිබුණොත් අපි හැමදේටම සපෝට් කරනවා. ඒ ඇරෙන්න හැමදේම මම යාළට තනියෙන් කරගන්න විදියට පුරුදු කරලා තියෙනවා. ඒකට විශේෂම දේ මොකද අපිට කවදා හරි මොකක් හරි වුණොත් අපිට කියන්න බෑ අපේ ජීවිතය ගැන. ඉතින් අද මෙහෙම හිටියට හෙට මොකක් හරි වුණොත් අපේ දරුවෝ බලා ගන්න කවුරුවත් නැති වෙන්න පුළුවන්. මොකද 5 දෙනෙක් කිව්වහම ඒක ලේසි වැඩක් නෙමෙයි. කාටවත් ඒගොල්ලෝගේ වැඩ කරනවා කියන එකත් කරගන්න බෑ. ඉතින් සර්වන් කෙනෙක් ආවත් එහෙම ගොඩක් දෙනෙක් කැමති නැහැ මෙහෙම ගොඩක් බබාලා ඉන්නකොට ඇවිල්ලා ගෙදර වැඩ උදව්වට කරන්න. ඉතින් ඒක නිසා එයාලම එයාලගේ වැඩ තනියෙන් කරගන්න එක ඇත්තටම හොඳයි. මොකද අපේ දැන් අනාගතය ගැන අපිට අවිනිශ්චිතතාවයක් තියෙනවා. ඉතින් ඒවා ප්‍රශ්නයි. අනිත් දේ යාළට එහෙම කරගත්තාම ඒගොල්ලන්ට සමාජයේ ඉස්සරහට යනකොට හරි කොන්ෆිඩන්ස් එයාලගේ දේවල් තනියෙන් දේවල් කරගෙන අපි නැතත් කවදා හරි ඒගොල්ලෝ ලංකාවේ හරි පිටරට හරි කොහේ හරි ගියපු තැනක එයාලට ජීවත් වෙන්න හැකියාව ලැබෙනවා. හරි හරි පුතේ ඔක තියන්න මං ගලවන්නම්. අද වෙනකොට අපේ බබාලා තනියම කෑම කන්න තනියෙන් දත් වැද ගන්න මූණු හොද ගන්න ඊට පස්සේ ඇඳුම් ඇඳ ගන්න තව එයාලගේ රෙදි නවා ගන්න ඒ වගේ දේවල් වගේ ගොඩක් දේවල් එයාලට තනියෙන් කරගන්න හොරුයි. ඉතින් අද මේ වෙලාවේ නම් අක්කා කවනවා කට්ටියට. මොකද අක්කට කියලා කව ගන්න හරි ආසයි. මොකද අපි කවනකොට ඔක්කොම එකට අනලා කවනට වඩා අක්කා යාලා කැමති දේවල් එයාලට ආස විදියට දාලා අනනවා. ඉතින් අක්කට කියලා කවා ගන්න කට්ටියම ආසයි. අයියා නම් තනියම කනවා මේ කරදරයක් නැහැ. ඉතින් අවශ්‍ය විදියට ඒගොල්ලෝ බෙදාගෙන වත් කනවා. දැන් කෙනුට අවුරුදු 2 මාස 8ක් වගේ. ඉතින් මේ යන්නේ යාගේ ටෙරිබල් 2 කියන වයස් කාණ්ඩ. ඉතින් යාගේ ජීවිතයේ එක ස්ටේජස් තියෙනවා. ඉතින් මේ කාලේ පොඩ්ඩක් බබාලා අවුරුදු 2 3 ඒ වගේ වයස ඉතින් පොඩ්ඩක් කරදර කරනවා. ඒව චුට්ටක් වැඩි. ඉතින් මේ වෙලාවෙත් එයා කරන දේවල් හැබැයි අපේ කට්ටිය හොඳට දන්නවා මොනවද එයාගේ අවශ්‍යතා ඒ වගේ දේවල් අඳුනගෙන ඉන්න. ඉතින් එයා දැන් මේ වෝටර් එක එයාගේ විසික් කරා කියලා පොඩ්ඩක් අඬලා දැන් ඒක අරගත්තා. ඉතින් අපි එයා
ගේ දේවල් ඒ විදිහට අඳුරගෙන ඉන්නවා. ඉතින් මේ විදිහට දැන් වතුර ගහනවා, වතුර විසි කරනවා. ඉතින් හරි කම්ප්ලේන්. ඉතින් එයා කරන දේවල් අපි අඳුරගෙන ඉන්නවා. මොකද මේ වයසේ බබාලා ඒ වගේ දේවල් කරනවා. අපි ඒවට ඉඩ දෙන්නත් ඕනේ. හැම එකටම එපා කියන්න හොඳ නෑ පොඩි අයට. ඉතින් අපේ අනිත් බබාලත් එයා කරන දේවල් හොඳට අඳුරගෙන එයාට ඒ විදිහට ඒවට අවස්ථාව ලබා දෙනවා. මොකද මේ ස්ටේජ් එකේ බබාලා සාමාන්‍යයෙන් ඔය වගේ තමයි ටිකක් මුරණ්ඩුයි. මේ එහෙම වැරද්දක් නෙමෙයි. හරිම හොඳයි. ඉතින් එයා හොඳ අනිත් විදිහට හොඳ ඇක්ටිව් වැඩ කරන ඒ වුණාට පොඩ්ඩක් මේ වගේ පොඩි ගති පෙන්නනවා. ඒක මේ වයසේ ස්වභාවය. මේ වයසට බබාලින ගොඩක් ගෙවල් වල තියෙන කම්ප්ලේන්ට්ස් සමා මේක. මොකද මට කතා කරාම සමහර කියනවා අනේ අක්කේ බබාලා කියන කිසි දෙයක් අහන්නේ හරිම මුරණ්ඩුයි. එපා වෙනවා මේ කොච්චර කරත් වැඩක් නැහැ. ඔන්න ඔය වගේ දේවල්. ඉතින් ඇත්තටම හොඳම දේ ඔයාලා ස්ට්‍රෙස් වෙන්නේ නැතුව එයාලට ඒ කරන දේවල් වලට ඊට ප්‍රස්තාව ලබා දෙන එක වගේම අනිත් තව බබාලා ඉන්නවා නම් එයාලව පොඩ්ඩක් ඒක විදියට හැමෝම බලා ගන්න උත්සාහ කරන්න. එක දරුවට එක විශේෂත්වය කරන්න නැතුව මොකද චූටි මෙක්කෙනෙක් නම් ලොකුවට තේරෙන්නේ නැහැ කියලා හිතන්න පුළුවන්. ඒනට ලොකු බබාලට හොඳට තේරෙනවා. ඉතින් ඒක නිසා හැමෝම කෙරෙහි හොඳට එක විදියට හොඳ අවධානයක් දීලා හැමෝටම එකම ආදරයක් ලබා දෙන්න පුළුවන් නම් මම හිතනවා ඔය ගෙවල් වල තියෙන ගොඩක් ප්‍රශ්න වලට විසඳුම ඒක. එතකොට දරුවන්ගේ අතර තියෙන එකමුතුකම අර ඒ දේවලුත් වර්ධනය වෙනවා. මම අපේ ගෙදර සැබෑ ස්වරූපය තමයි ඔයාලට පෙන්නන්නේ. මොකද නැත්තම් දකින්න කෙනෙක් හිතන්න පුළුවන් අයියෝ මේ බබාලා ෂෝක් එකට ඉන්නවා කිසිම කරදරයක් නැහැ. එහෙම අඬන්නේ නැහැ, රණ්ඩු වෙන්නේ නැහැ. ඉතින් එහෙම නැහැ. අපේ ගෙවල්ලත් ඒ වගේ තමයි වෙන ගෙවල් වල වගේ තමයි බබාලා. ඉතින් වෙනසකට ඇති පොඩ්ඩක් මේගොල්ලෝ එයාලගේ වැඩ කරගන්නවා. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් අපිට සෑහෙන උදව් කරනවා අපේ දේවල් වලටත්. ඉතින් ඒවා අපිම තමයි කියලා හදව ගන්න ඕනේ. බබාලාගේ ඒ වගේ අනිත් අයට උදව් කරන්න, අනිත් අයට ගරු කරන්න, තමන්ගේ දේවල් කරගන්න, ඒ වගේ දේවල්. ඉතින් මේ වීඩියෝ එක බලලා කාට හරි හිතෙනවා නම් අනේ මේ ළමයි කන හැටි, මේ ළමයි ඉන්න හැටි, මේගොල්ලෝ මේ සුදු නැගගෙන කනවා, ඒ වගේ දේවල්. ඉතින් කරුණාකර වීඩියෝ එක නොබලා යන්න. මොකද හැමදේම පර්ෆෙක්ට්ම කරන්න බෑ. මොකද ගෙවල් දොරවල් මේගොල්ලෝ එක ඒවා ලියනවා බිත්තිවල, ඊට පස්සේ පාට කරනවා. ඉතින් ওই දේවල් ඇත්තටම නවත්තන්න බෑ. අපි නම් ඇත්තටම නවත්තන්නේ නැහැ. මොකද එයාලට මේ වයසේ දේවල් කරන්න අපි ඊට ප්‍රස්තාව ලබා දීලා තියෙනවා. කෙනු ඒ කියන්නේ අපේ ගෙදර පස්වෙනිය බොහොම විනෝදයෙන් ඉන්නේ. ඉතින් එයා එයාගේ වයසට වඩා ගොඩාක් දේවල් දන්නවා. ඒ වගේම එයා ගොඩක් දේවල් ඉගෙන ගන්නවා අක්කලා අයියලා දිහා බලලා. ඉතින් ඒ වුණාට එයාගේ මේ වයස එක්ක මේ අවුරුදු දෙක ඒ කියන්නේ ටෙරිබල් 2 කියන වයස් කාණ්ඩෙත් එක්ක ඉතින් එයාගේ මේ වගේ චූටි වැඩ තියෙනවා. ඒවා ඇත්තටම මේ ඒ දරුවෙක්ගේ වැරද්දක් නෙමෙයි. ඒක යාළගේ වයසේ වැරද්ද. ඒක තව අවුරුදු 3මාර වගේ වෙනකොට මේ දේවල් හරියනවා. මොකද සුදුත් ඉස්සර ඔය වගේ තමයි පොඩ්ඩක්. දැන් එහෙම නෑ. දැන් හරිම අහිංසකයි. තමන්ගේ වැඩ පාඩුවේ කරගෙන ඉන්න අහිංසක විදියට ඉන්න දරුවේ. ඉතින් හැමෝම දරුවෝ ඒ වගේ තමයි මේ වයස් කාණ්ඩේ පහු වෙනකන්. අම්මේ වතුර වීසි කළා ඉස්සයි මෙතනින්. ඉතින් දැන් අයියා එනවා කියලා කිව්වා. ඉතින් එයා අනුරාධපුරේ ඉඳන් සිකුරාදා තමයි අපේ ගෙදර ඇවිල්ලා හැමම ගමේ ගියා අම්මයි තාත්තයි බලන්න. දැන් ඊරිදා ආපහු ගමේ ඉඳන් එන ගමන් ආපහු අපේ ගෙදර ඇවිල්ලා යන්න එනවා කිව්වා. ඉතින් ඒක නිසා මම ටක් ගාලා මෙයාලා කෑවට පස්සේ මෙතන ක්ලීන් කරලා දානවා. ඒ අතර හස්බන්ඩ් මිදුර ටික අත ගෑවා. මොකද හොඳටම කොළ වැටලා මේ දවස් ටිකේ. අයියා මේ කල්ලාන පිටේ මම කුණු ටික දාන්න තාත්තට. ඉතින් වීඩියෝ එක දිගටම කරගෙන යන්න අපේ අයියට කැමරා එක දුන්නා. මම මේ අතරේ හස්බන්ඩ් පොඩ්ඩක් සපෝට් කරන්න කියලා ගියා. මෙතන කොළ වැටිච්ච ටික අතු ගාලා දාන්න. ඉතින් අපේ අයියා බබා වීඩියෝ කරන නිසා පොඩ්ඩක් කැමරා එකේ එහාට මෙහාට වේවි. ඒක ගණන් ගන්න එපා ඉතින්. ඒ අතරට ඇහෙනවද අපේ අක්කා කෙනුව නිදි කරවනවා සින්දු කියලා.
ඉතින් අපේ අය ගෙදරින් එන ලෑස්තිලා පොලොස් ගෙඩියක් හොයලා හොයාගන්න බැරිුණා කියලා අම්මා මට කතා කරලා කිව්වා ගෙදර ඉස්සරහා තියෙන කොස් කඩිය පැහිලා නිසා ඒක චුට්ටක් කඩලා දෙන්න අයියට ගෙනියන්න කියලා. ඉතින් ඒක නිසා අපි දෙන්න දැන් මේ මෙතනස් කරන ගමන් කොස් ගෙඩිය කඩන් තමයි ලෑස්ති වුණේ අයියට ගෙනියන්න. I make the screen bigger. Okay. ඉතින් හස්බන්ඩ් තනියම ඉනිමගේ නැගපු නිසා මම ටක් ගාලා අතු කගා හිටපු එක නතර කරලා ඇවිල්ලා ඉනිමග අල්ලගත්තා. ඔය අතරේ අයියත් ආවා දැන් මෙහි ගෙදරට අපේ. ඉතින් මේ කොස් ගහ පොඩි පැලේ කාලේ මේ ගේට් එක හදාදී හැමෝම වගේ කිව්වා මේ කොස් ගහ උතන තියලා වැඩක් නැහැ. ඔක අයින් කරන්න. මේ මොකටද උතන කොස් ගහක් තේරුමක් නැහැනේ කියලා. නමුත් හස්බන්ඩ් කැමති උනේම නැහැ මේ කොස් ගහ කපන්න. ඉතින් ඒක නිසා අපි ගේට්ටුව විශාල කරලා හැදුවා කොස් ගහට ප්‍රශ්නයක් නොවන විදියට. ඉතින් අද වෙනකොට අපිට මේකේ කොස් පොලොස් වරකා ඒ වගේ දේවල් අපිට කන්න ඒ වගේම වටේ අවශ්‍යයට බෙදා දෙන්නත් හැකියාව ලැබිලා තියෙන. ඉතින් ඒකත් ඇත්තටම ලොකු දෙයක්. පොඩි ඉඩ කඩක හරි මේ වගේ දෙයක් අපිට වගා කරන්න ලැබීම ගැන. ඔයාට යවන කොස් ගෙඩියක් දෙන්නේ කිව්වනේ. අම්මා කියන කොස් ගෙඩිය පැහිලාලු. මෙහෙ අර ගෙඩිය තිබිච්ච එක. මේ අයියට කොස් ගෙඩිය. කොස් ගෙඩිය. දාගන්නනේ. හලෝ ඔන්න ඉතින් අපේ අයියලත් ආවා මේ ඉන්නේ මගේ අයියා ඊට පස්සේ අයියා වැඩි කරපු නංගි චූටි බබා අපේ කෙනුවට වඩා මාස 3ක් වගේ තමයි බාල ඊට පස්සේ නංගිගේ අම්මත් ආවා හලෝ මල්ලි බබා අයියා මොකෝනේ Stop it. ये दाल अंदर जाए कि अंदर खाने दाया ना ඔව් अंदर ला मत कुछ मैं नहीं लकनी අයියන් අයියට බඩුවගේ දාගන්නවද ඇතුළට? දාමුනේ ඇතුළට අයියේ. මල්ලිට සෙල්ලම් බඩු තියෙනවා. Can you give that tissue? Can you give that? ඉන්න මල්ලිට මේ. ඉතින් අපේ අය මේ දවස්වල ජීවත් වෙන්නේ අනුරාධපුරේ මොකද එයා වැඩ කරන්නේ ඉරිගේෂන් ඩිපාර්ට්මන්ට් එකේ ඒක නිසා නමුත් එයාගේ ගෙදරක් තියෙනවා ඇත්තටම අපේ ගෙවල් වලට පොඩ්ඩක් එහා ඉතින් මේ දවස්වල යාලා නැති නිසා ඒක රෙන්ට් එකට දීලා තියෙන්නේ අම්මලා නම් ඇත්තටම බලාගෙන ඉන්නේ යා කොළඹට එනකම් මොකද අපිට යන්න එන්නත් දුර වැඩි අම්මලට යන්න එන්නත් දුර වැඩි ඉතින් එයාට ආවත් එහෙමයි එයාටත් බබා එහෙම ඉන්නේ සාමාන්‍ය මාසෙකට පාරක් මාස දෙකකට පාරක් වගේ මොකද බබාව එක්කගෙන ඉන්නේ අමාරුයි බබාට මහන්සි ගමන් මහන්සි නිසා අයියා නම් ඉතින් කොහොම හරි සති දෙකකට පාරක්වත් අම්මලා බලලා යන්න සති දෙකකට තුනකට පාරක් එනවා මම අම්මලා බලලා යන්න දැන් මේ අයියා මෙහි ආවට පස්සේ අපේ හස්බන්ඩ්ගේ අයියලා මල්ලේ ඒගොල්ලන්ට කෝල් කරලා ඒගොල්ලොත් එක්ක කතා කරනවා මොකද ඇත්තටම අයියයි මමයි ඉස්කෝලේ යන කාලේ තමයි අපිට මේ හස්බන්ඩ්ව ඒ පවුලේ අඳුර ගන්න ලැබුණේ ඉතින් බොහොම යාළුවෙයි හිතවත් මොකද අයියයි මමයි ඉස්කෝලේ යනවා ඒ කියන්නේ 12 13 වයසේදී තමයි හස්බන්ඩ් එතකොට මොරටුව කැම්පස් එකේ ඉගෙන ගන්න. ඉතින් ඒ කාලේ තමයි ඇත්තටම මම යාළුනේ. ඉතින් ඒ කාලේ ඉඳන් බොහොම මේ එකට ට්‍රිප්ස් යනවා සහෝදරයෝ වගේ හිටිය කට්ටිය. එහෙ යනවා එනවා කනවා බොනවා. ඉතින් බොහොම ආදරෙන් හිටියේ. ඉතින් අද කට්ටිය නැහැ එක එක රටවල් වල එහෙම මැරි කරලා ගිහිල්ලා. ඒ වුණාට අර ඒ තියෙන බැඳීම සහෝදර බැඳීම මේ විදිහටම තියෙනවා. කොහොමත් හතරක් වගේ අයියා අද හතරක් පහක් වගේ මගින් බලක් ඉන්නකොට හතරක් වගේ ඉතින් දවල්ට කෑම අම්මා ලෑස්ති කරලා ඉවලා තිබුණා මගදී කන්න කියලා මොකද අයියල එනකොට දවල් වෙලත් නැහැ 10 11 වගේ ටයිම් එකට තමයි ආවේ. ඉතින් ඒක නිසා අපි අයියලට තේ තමයි ලෑස්ති කරේ වීල යන්න කියලා මොකද පැය 4-5ක් යන්නත් තියෙනවා ආපහු යනකොට ඉතින් මේ අතරේ අපේ පොඩි අයට නම් සෑහෙන්න වැඩ ඒ චූටි බබායි කට්ටිය එක්ක හොඳට සෙල්ලම් කරනවා අය මේවා. ඉතින් නංගිත් එතන වාඩිලා කට්ටිය එක්ක ඉන්නවා මේ මේගොල්ලෝ කරන වැඩ මොනවද කියලා බලාගෙන.
ඉතින් අම්මලා දෙන්නත් ඔයාලා බලාගෙන ඉන්නවා මෙයාලගේ වැඩ මොන වෙලේ මොකක් කරගන්නේද දන්නේ නැහැනේ කට්ටිය සෙට් වුණාම කියලා. ඔයා ඉවර කළානේ. ඉවරයි. ඒ කොස්කෙඩිය මොකක් හරි දාන්න ඕන චවිනේ බොතල. हाँ मन ते का Amma, how do I come this way necklaces with me? ඕන කෙනු වෙනවා චයිනා ඒ හොඳේ ෂටර් එක වහනකොට බලාගෙන Amma ඩිෂල් තෝනේ. අප්පට සිරිද තැඹිලි ඈ ගස්ලමුයි අනිත් පැත්තේ ගස්ලා ගෝ ඒක තැලේ ඒ තැලේ ඉදන්නේ නැහැ නේ තැමිලි උඩින් තිබ්බේ නෑ ගමේ ගිහින් යනවා කියන්නේ ඉතින් අපිට වගේ තමයි අයනට වාහනේ ගෙනිච්චට ලොරි එක බඩු පටවගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් අයියලා යන්න කියලා තමයි ලෑස්තිුනේ. ඉතින් බබාව චුට්ටක් එළියට ගිහිල්ලාම නග ගන්නවා කියලා කිව්වා. මොකද එදත් සිකුරාදා ඇවිල්ලා එනකොටත් බබා චුට්ටක් ඇඬුවා මේගොල්ලොත් එක්ක සෙල්ලම් කරලා යන්න ලෑස්ති වෙනවම යන්න බෑ කියලා. ඉතින් ඒක නිසා දැන් අයියලා මේ විදියට යන්න හදන්නේ. ඉතින් මගේ වීඩියෝ එකත් මේ විදියට ඉවර වෙනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් බලාගෙන හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. දිගටම අපේ වීඩියෝස් එක්ක මමගේ ඔයිල් බොටල්ස් දෙක හේදුවා. මම මේක ඕදපු විදිය කියන්නම්. මේක ඔයිල් ඉවර වුණාට පස්සේ අර සාමාන්‍ය සමහරවිට මෙතන නිකන් සමහරවිට බැඳිලා තියෙනවා වගේ ඔයගොල්ලෝ දැකලා තියෙනවා. ඉතින් ඒක නිසා ඊළඟට ඔයිල් දැම්මහම අර මුඩු ගඳක් රහක් ඊට පස්සේ පොඩි කෑලි වගේ තියෙන්න පුළුවන්. ඒ නිසා පොල්තෙල් බෝතලේ දානකොට එකක් ඉවර වුණාම ආයෙ පොඩ්ඩක් හොදලා වේලෙන්න තියලා ගන්න. මම මේක හේදුවේ විම් ලික්විඩ් ටිකක් මේකට දාලා ඊට පස්සේ මද උණුසුම් වතුර දානමද ගොඩාක් රස්නේ වතුර දාන්න මේ බෝතලේ ගොඩාක් හයිය විදිහට නෙමෙයි තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයක වගේ හයිය තියෙන. ඉතින් ඒක නිසා මද උණුසුම් වතුර දාලා පොඩ්ඩක් හොලවලා හොදන්න අර වතුර උණුසුම් වතුර නිසා ටක් ගාලා මේක ඇතුලේ ඔයිල් ගතිය යනවා. ඉතින් ඒක නිසා ඔයාලා ලේසියෙන්ම හොද ගන්න පුළුවන්. හොදලා ඊට පස්සේ මේ විදිහට බේරලා ගන්න බෝතලේ මම දැන් පොල්තෙල් පොරවන්න කියලා හදන්නේ මේකට. මම සාමාන්‍ය පොල් තෙල් ගේන්නේ අපේ ගෙදරින් අපේ අම්මා පොල් තෙල් හදලා දෙනවා. ඉතින් ඒව තමයි පොල් තෙල් මම අරගෙන ඉන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වුණාට මට හිතුණා මේ පොඩි ටිප් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මම කොහොමද පොල් තෙල් බෝතල් ක්ලීන් කරන්නේ කියලා. ඉතින් සාමාන්‍ය පොල් තෙල් බෝතලේ ඉවර වුණාට පස්සේ මම පොඩ්ඩක් මේ විදිහට ඒකේ අර අඩිය බැඳිලා වගේ තියෙනවා. ඒ ටික මම හොදලා වේලෙන තියලා තමයි ආපහු පොල් තෙල් පුරවන්නේ. එතකොට අර මුඩු ගතිය ඊට පස්සේ අර කෑලි වගේ හිටින ගතිය නැති වෙනවා. ඉතින් මෙහෙම අපි ඒ විදිහට ක්ලීන් කරගත්තාම අපිට පහසුවෙන් ඊළඟ පාර බෝතල් ක්ලීන් කරගන්නත් හැකියාව ලැබෙනවා. මොකද ගොඩක් හොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ යට අඩිවල එහෙම රැඳිලා නැති නිසා. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක රැඳී හිටියට. සුබ දවසක් වේවා.